සුබ දවසක් ඔයාලට. ඉතින් කාලෙකට පස්සේ ඇන්තූරියම් සේල් එකක් ගෙනාවා. ලස්සන මල් තියෙනවා. මුලින්ම ඉන්නේ ලෙන්තනි වයිට් එක්කෙනෙක්. ඉතින් මේ හොඳට කට්මුල් තියෙන පැළයක්. මෙයා ඔයාලට රුපියල් 900කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නවා ඇල්මා එක්කෙනෙක්. පොහොට්ටුවේ මලයි එක්ක හොඳ නිරෝගී ගහක්. මෙයත් ඔයාලට රුපියල් 900කට දෙන්න පුළුවන්. ඊළඟට මෙයා ලස්සනම ඔරෙන්ජ් කලර් සීඩ් එක්කෙනෙක්. ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට මෙයා රුපියල් 800කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නවා සිරානෝ එක්කෙනෙක්. ඉතින් කට් කරගන්න පුළුවන් පැළයක්. මෙයා රුපියල් 650කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නේ ජොලි එක්කෙනෙක්. මෙයාගේ පොහොට්ටුවක් එක්ක ගහක් තියෙන්නේ. මෙයත් ඔයාලට රුපියල් මෙයා 700කට දෙන්න පුළුවන්. මෙයා ටිකක් ලොකු ගහක්. ඊළඟට ඉන්නවා ගොඩක් උස නැති රේන්බෝ එක්කෙනෙක්. මෙයා ඔයාලට රුපියල් 650කට දෙන්න පුළුවන්. ඊළඟට ලස්සනම මාටිස් එක්කෙනෙක් ඉන්නවා. මේක බොටම් එකෙන් ආව පැළයක්. තව කොළයකුත් එක්ක පැළයක් තියෙනවා. ඉතින් ඒක නම් එච්චර සාර්ථක නෑ. ඉතින් ඔයාලට මේ ගහ රුපියල් 800කට දෙන්න පුළුවන්. මෙතන ඉන්නවා පර්පල් කලර් සීඩ් එක්කෙනෙක්. මෙයා ඔයාලට රුපියල් 750කට දෙන්න පුළුවන්. හොඳ නිරෝගී ගහක්. ඊළඟට මෙයාත් ලස්සනම සීඩ් එක්කෙනෙක්. ලස්සන කලර් එකක් තියෙන්නේ. මෙන්න මෙයා ඔයාලට රුපියල් 800කට දෙන්න පුළුවන්. ඊළඟට ලස්සනම ඔරෙන්ජ් කලර් එකක් තියෙන්නේ. එයාගේ පාට නම් ගොඩක් ලස්සනයි. මෙන්න මේ ගහ හොඳට මුල් තියෙනවා. මෙයා රුපියල් 800කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නේ ෆියුරනෝ එක්කෙනෙක්. ඉතින් පොහොට්ටුවක් එක්ක මේ ගහ තමයි. ඉතින් මෙයා ඔයාලට රුපියල් 650කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නේ ෂෙරා වයිට් එක්කෙනෙක්. ඉතින් මේ ගහ තමා ඔයාලට දෙන්නේ මල් දෙකක් එක්ක කට්මුල් තියෙන ගහක්. ඉතින් කොළ හතරක් හින්දා මෙයා ඔයාලට රුපියල් 750කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නවා ලස්සනම මෞලි රෙඩ් එක්කෙනෙක්. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි පොහොට්ටුවකුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ ගහ රුපියල් 900කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නේ වටිනාකමින් වැඩි නැනෝ රෙඩ් එක්කෙනෙක්. ඉතින් මේ ගහ තමයි හොඳට මුල් තියෙන ගහක්. මෙයා ඔයාලට රුපියල් 1500කට දෙන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට කැමති වර්ග මට. 070 4900 282 නම්බරයකට ෆොටෝ එකක් ගහලා එවන්න. ඉතින් සඳුදාට තමා පැළ කුරියර් කරන්නේ. ඉතින් පැළ ඕඩර් කරන අයට සඳුදා කුරියර් කරන්න පුළුවන්. ඉතින් තවත් වීඩියෝ එකක් අරන් එන්නම් ඉස්සරහට. ඔයාලට සුබ දවසක්. තෙරුවන් සරණයි..